Hi my little bunnies. ඔන්න අද අපි එදිනෙදා ජීවිතයේදී පුතාලා කරන වැඩ ගැන ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන් වෙන විදිහේ වාක්‍ය රටාවක් උගන්වන්න හදන්නේ. මොකද්ද මේ tense එක? present tense. වර්තමාන කාලය. මම කනවා. මම හැමදාම කනවනේ නේද? එතකොට මම කනවා. මම බත් කනවා. මම පාසලට යනවා. මෙන්න මේ වගේ වාක්‍ය ගොඩක් හදාගන්න පුළුවන් මගේ පුතාට මෙන්න මේක දැනගත්තාම. හරිද? මෙන්න මෙච්චරයි මතක තියාගන්න තියෙන්නේ. හැමතිස්සෙම ක්‍රියාව කරන කෙනා. I මම, we අපි, you ඔබ ඔබලා, they ඔවුන්. මෙන්න මේවත් එක්ක සහ ඕනෑම බහුවචනයක් එක්ක. බහුවචන කියන්නේ මොනවද? එකකට වඩා වැඩි, එක්කෙනෙක්ට වඩා වැඩි නම් බහුවචන. I, you, we, they and any plural subjects. Okay? එහෙමනම් තියෙන්නේ අපි දාන්නේ subject එකත් එක්ක. ඒ කියන්නේ ක්‍රියාව කරන කෙනත් එක්ක ක්‍රියාපදය verb එක. මොකද දාන්නේ? ක්‍රියාපදය verb එක. මොනවද මේ verb? කනවා, බොනවා, නිදා ගන්නවා. මෙන්න මේව තමයි ක්‍රියාපද. කරන සහ සිද්ධ වෙන දේවල් වලට තමයි පැටියෝ ක්‍රියාපද කියලා කියන්නේ. eat, sleep, drink, run. මෙන්න මේ විදියට verb එකේ තියෙන ස්වරූපයෙන්ම තියන්න පුළුවන්. එතකොට ක්‍රියාව කරන කෙනා she, ඇය, he, ඔහු. තව මොනවද? it, ඌ සහ any singular subject. ඕනෑම ඒක වචනයක් නම් අපි දානවා ක්‍රියාවත් එක්ක අගට එන්න ඕන ස ශබ්දය. ක්‍රියාවට එකතු වෙන්න ඕන ස ශබ්දය. කොහොමද මේ ක්‍රියාවට ස ශබ්දය එකතු වෙන්නේ? S අකුරක් හරි es හරි එකතු වෙන්න ඕනි. තේරුණා නේද? eat, I eat, we eat, they eat, you eat. ඔන්න බහුවචනත් එක්ක. ඒක වචන නම් කොහොමද එන්නේ? she eats the. She eats. He eats. It eats. අන්න ඒ විදිහට ස ශබ්දය එකතු වෙන්න ඕන verb එකට. දැන් මගේ පුතාට තේරුණා නේද? හරි. අපි දැන් වාක්‍යයක් හදමු. අපි බත් කනවා හැමදාම. We eat rice every day. Right? ඇය බත් කනවා හැමදාම. කොහොමද අපි එක කියන්නේ? She eats rice every day. තේරුණා නේද මගේ මැනික? ඔන්න ඔය විදිහට තමයි ඒක වචනයක් නම් ක්‍රියාව කරන කෙනා, බහුවචනයක් නම් ක්‍රියාව කරන කෙනා අපි වර්තමාන කාලයට අදාළව වාක්‍ය හදන්නේ. ඉතින් මෙන්න මේ වාක්‍ය රටා සමග ඉංග්‍රීසි කතා කරන්න නදී ටීචර් මගේ පුතාලට නිර්මාණය කරලා තියෙනවා Spoken English with Grammar කියන කෝස් එක. එතකොට ඉංග්‍රීසි කියවීම සහ ලිවීම පුළුවන් නම් ඒ දරුවන්ට අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. වයස අදාළ නැහැ. එහෙම නැතිනම් 4, 5, 6 වසරේ දරුවන් වෙනුවෙන් තමයි මේක විශේෂයෙන්ම නිර්මාණය වෙලා තියෙන්නේ. ඊට වඩා වයස වැඩි වුණත් ප්‍රශ්නයක් නැහැ. 7, 8, 9 වයසේ වුණත් ඉන්නවනම් ඉංග්‍රීසි කතනය ටෙන්සස් එහෙම බැරි පුතාලට පුළුවන් ජොයින් වෙලා ඉංග්‍රීසි දැනුම හොඳින් හදාගන්න. එහෙනම් පුතාට ඒකට ජොයින් වෙන්න අවශ්‍ය නම් 07071709 කියන WhatsApp අංකයට පණිවිඩයක් තියන්න. එහෙනම් අපි ආයෙ ග්‍රැමර් වීඩියෝ එකකින් හම්බෙමු. Okay, bye.